ඉතින් අද පිළිගන්නවා ලක්ෂණ මෙට්ටේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ Photoshop tutorial එකක් කාලෙකින්. ඉතින් පහුගිය දවස්වල මට videos ගේන්නත් බැරි වුණා. ඉතින් අද දෙසැම්බර් 30 ඉතින් ළඟදිම අලුත් අවුරුද්ද යනවා. සමහරවිට මේ වීඩියෝ අප්ලෝඩ් කරලා තියෙද්දි ඔයාලට 2023 අවුරුද්ද ලැබලා තියෙයි. හැමෝටම happy new year එහෙනම්. අද දවසේ මම රෙකෝඩ් කරන තුන්වෙනි වීඩියෝ එක. ඉතින් අද මම free ඉඳ videos රෙකෝඩ් කරනවා. අපි බලමු Photoshop එකේ කොහොමද මම thumbnail හදන්නේ කියලා. මේකෙන් මම කලින් හදුව thumbnail template මේ තියෙන්නේ. දිගටම මගේ තියෙන ඒ හදපු ඒවා මම. ඉතින් අපි බලමු කොහොමද මම thumbnail හදන්නේ කියලා. ඉතින් මොලෙම new create new දෙන්න. ඉතින් Photoshop 2021 version එක මේක කරන්නේ මම. ඉතින් අනිත් version කියලා වීඩියෝ එකෙන් back වෙන්න එපා. වැඩේ අතාරින්න එපා. පොඩි පොඩි වෙනස්කම් තියෙන softwares වල සමහරවිට මම කියන tool පොඩි පොඩි තැන් වෙනස් වෙලා තියෙන තැන් පොඩ්ඩක් හොයාගන්න පුළුවන්. ඉතින් project එක name එකක් දෙන්න. මම මෙතන දානවා thumbnail කියලා මම title එක දෙනවා. project එක ඊළඟ 1080p create කරන width එක 120 height එක දාලා දෙනවා 80 1080p තමයි මේක හදන්නේ. ඉතින් ඊළඟට resolution එක 300ක් දෙන්න. ඊට පස්සේ මේ ටික මේ විදිහට මම දාලා දෙන settings දීලා මෙතන create දෙන්න. මේ විදිහට page එක open කරලා බලන්න පුළුවන්. ඉතින් මම ඊළඟ ගන්නේ මගේ file explorer open කරගන්න එක. මේ දෙනවා Photoshop එකේ අදාළ දේවල් කියන්නේ folder එකෙන් මම download කරපු overlays pack එකක් මේක. ඔයාලා YouTube එකේ මේවා download කරන්න පුළුවන්. තියෙනවා ගොඩක් ලංකාවේ කට්ටිය කරපු videos පිටරටක් තියෙනවා. Photoshop overlays pack සිංහල කියලා ගහන උන්ට ලංකාවේ කට්ටිය videos කරන. ඉතින් එයාලා මම කියලා දෙන විදිහට එයාලා links වලින් ඔයාලා මේ packs download කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මේකට bokeh එකක් add කරගන්නවා. ඉතින් මම මේ pack එක ගැන ලොකුටම කියන්න යන්නේ නැහැ. bokeh එක කියන්නේ අපි background වල දාන photo එක. ඉතින් ඒක උඩ තමයි අපි ඔක්කොම type කරන්න පුළුවන් තරම් කොලා පාට එක්ක තද පාට ගන්න බලන්න. මොකද තද පාට අරගෙන අපිට පුළුවන් ඒකේ සුදු පාට වල type කරද්දී වීඩියෝ එකේ open කරන කලින් thumbnail එක click කරන කෙනාට ගොඩක් පැහැදිලිව thumbnail එක බලාගන්න පුළුවන් නිසා. ඉතින් මම දැනට මේ bokeh overlay එක තෝරගෙන Photoshop එකේ මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ වාඩි ගන්න shift key එකත් එක press කරගෙන මේක resize කරන full screen ගන්න. ඉතින් ඔයාලා දැකලා ඇති සමහර thumbnail වල හදන විතරයි මම මේ විදිහට background එක import කරන්නේ. එහෙම නැත්නම් ඔයාලට මම දැන් මෙතන මේ විදිහට තමයි මම සාමාන්‍ය videos වල ගන්නේ. මම පහුගිය දවස්වල දැම්මා videos gaming benchmark ගැන. ඉතින් ඒ හදපු විදිය ටිකක් වෙනස් මීට වඩා ඒක පොඩි වෙනස්කම් තියෙන්නේ. දැන් මේ විදිහට දැන් අපි උදාහරණයක් ගත්තොත් මේක තියලා මම එක්කෝ ඔයාලට ක්‍රම දෙකම එකම හින්දා දැනට මේක delete කරගන්නවා. අපි බලමු gaming thumbnail එක කරන්න කොහොමද කියලා. මම දැන් මෙතන crisis game එකේ ෆොටෝ එකක් තියෙනවා. මම ඒක දැන් import කරගන්නවා මෙතනට. මේකත් අර විදිහම තමයි වීඩියෝ එක එකම විදිහ. මේ විදිහට crisis එකේ ෆොටෝ එකක් පැත්තට import කරගන්නවා. ඊට පස්සේ මම අදාළ type කරන දේ අදාළ type කරගන්න මෙන්න මෙතන පොඩි කොටස ඉතුරු කරලා ඔයාලා ගන්න rectangle tool එක ගන්න. මෙන්න මෙතන Photoshop එකේ බලන්න පුළුවන්. shortcut key එක U ඉතින් press කරලා ගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන fill color එක බලා ගන්න පුළුවන්. උඩ දීලා තියෙනවා. ඉතින් එතන මම black දෙනවා මේකේ. ඊට පස්සේ මේ විදිහට මේක ගානට set කරන විදිහට resize කරගන්නවා. හරි fit කරන ගානට ආවා. ඊට පස්සේ මම මේක enter key press කරනවා. ඊට පස්සේ move tool එක ගන්න. ඔයාලා මෙතන උඩ බලන්න පුළුවන් සම්පූර්ණයෙන්ම resize වුණා. ටිකක් උඩට ගන්නවා. ඊට පස්සේ ගන්න නම් ඔයාලා වෙන දේ crisis එක ප්‍රධාන character කෙනෙක් මෙතන ඉන්නවා. ඉතින් මේක ටිකක් ලස්සන හදලා ගන්න. මම rectangle එක ආවම control T press කරලා resize කරනවා. ඉතින් කරන්න තියෙන්නේ මෙතන ඔයාලා control key එකත් එක්ක left button එක ඇල්ලුවා මේ විදිහට මේක resize කරන්න පුළුවන්. එතන නැත්නම් ඒ කියන්නේ මේ පැත්තට මේ විදිහට අදිනවා නම් වගේ ඔන්න ඔය විදිහට හදනවා නම් control key එකත් එක්ක මෙන්න මේ ගානට පොඩ්ඩක් හැලකලා ඊට පස්සේ මම මෙතන දැන් මම ඇත්තට මේක දාන්න හදන වීඩියෝ එකක් නෙමෙයි normal example එකට දාන්නේ. keyboard එකේ T එක press කරනවා. control එකත් එක්ක shift එකත් එක්ක නෙමෙයි නිකම්ම T එක press කරලා මෙතන click කරනවා. ඉතින්
මෙතන backspace කරනවා type කරන අකුරු වගේක් මම මෙතන type කරනවා crisis 2 කියලා උදාහරණ enter කරලා පල්ල අරගෙන game play කියලා දානවා ඊට පස්සේ ඔයාලට මේ ගොඩක් ලොකුට දෙන ආයෙත් control A press කරා ඔක්කොම select කරලා ඊට පස්සේ මෙතන උඩ බලන්න පුළුවන් මේකේ size එක අඩු වැඩි ගන්න පුළුවන් ඉතින් එතන මම size එක අඩු කරා ටිකක් ඊට පස්සේ crisis 2 ඔන්න game play කියලා ඉතින් තියෙන ඔන්න සිංහල කියලා type කරන්න පුළුවන් මෙතනින් මම එක type කරගන්නවා සිංහල කියලා හදනවා ඉතින් ආයෙත් මේක double click කරලා කැමති නම් font එක වෙනස් කරන්න පුළුවන් ඔයාලට මට හිතෙනවා මේ font එක මාරු කරන්න ඕනේ කියලා ඉතින් මෙන්න මේ වගේ font එකක් දාගන්නවා ඔන්න මේ විදිහට හදාගෙන සිංහල ඔයාලට කැමති font එකක් ඕන නම් දාන්න පුළුවන් සිංහලෙන් නම් type කරන්නේ ඊට පස්සේ මම සිංහල කියන එක ටිකක් මේ ගන්නට අරගෙන ලොකු කරනවා මේ අකුරු මොකද ගොඩක් අය මොබයිල් ෆෝන්ස් වලින් බලන්නේ මේවා එතකොට thumbnail එකේ අකුරු ටිකක් උඩ තියෙන්න ඕනේ crisis gameplay ගැන අපි එක layer එකට ගත්තේ එකක් control T press කරලා අරගෙන මේ විදිහට resize කරගන්නවා මම ටිකක් පොඩි ගන්නව නැත්නම් ගොඩක් ලොකුයි හරි ඔන්න විදිහට අපි සරලව හැදුවා ඊට පස්සේ අපි කරන්න යන්නේ මේක right click කරලා blending options වලට යනවා ඉතින් අපි මම මෙතන නම් ප්‍රධානම කරන්නේ සාමාන්‍ය stroke add කරන එක විතරයි කරන්නේ X2 වලට යන්නේ සාමාන්‍ය විදිහට stroke එක add කරනවා මෙතන මම එකක් ටික ටික වැඩි කරලා ඔන්න ඔය ගන්නට අරගෙන ඕන්න මෙතන දෙන්න පුළුවන් ඔයාලට stroke වල ඊට පස්සේ fill color කියලා එකක් තියෙනවා එතන color මම දීලා තියෙනවා gradient එකක් දෙන්න පුළුවන් මේ වගේ මේ විදිහට කැමති විදිහට ඔයාලට හදා ගන්න පුළුවන් ඔයාලගේ thumbnail එක දැන් blurs වෙනවා ඊළඟට purpose pinks ගොඩක් ක්‍රම බලා ගන්න පුළුවන් crisis වලට ගැලපෙන මෙන්න මේ වගේ කලර් එකක් දීලා දෙන්න පුළුවන් මොන කලර් දෙන්න පුළුවන් පැටර්න් දෙන්නත් පුළුවන් මම නම් කැමති සාමාන්‍ය පැටර්න් එකට වඩා කලර් එකට gradient එකයි ඉඳලා gradient එකක් දෙනවා ඊළඟ මෙතන opacity සාමාන්‍ය විදිහට තියාගෙන ඊට පස්සේ මෙතන size එක ටිකක් වැඩි කරගන්නවා crisis 2 gameplay කියන එක හදාගෙන ඕන නම් විදිහට reverse කියලා click කරලා කැමති විදිහට හදා ගන්න පුළුවන් scale ඔන්න ඔය විදිහට ඉතින් මේක ඊළඟ position එක ඔයාලගේ අදාළ stroke එක inside දැම්මොත් මෙන්න මේ විදිහට වැටෙන්නේ outside මෙන්න මේ අපේ default ආපු විදිය ඊළඟ center කියලා දෙන්න පුළුවන් අපි සාමාන්‍ය glow එකකුත් add කරන්න බලමු මේකට glow noises අඩු ගන්න noise opacity වැඩි කරලා මෙතන screen කියන එක overlay ඒ විදිහට අපිට change කරගන්න පුළුවන් මේක මේක නම් ලොකු වෙනසක් නෑ නම් drop shadow එකත් දෙන්න පුළුවන් අපි පාට වෙනස් කරමු අර අපි වලන බෑග්ග්‍රවුන්ඩ් එක කළු හින්දා ඒක ඇත්තට පේන්නේ නැහැ. ඒ සුදු පාටට දුන්නු. අපි ගත්ත බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක මේක ගැලපෙන්නේ නැති ගතියක් තියෙනවා. අපි gradient overlay වලට ගිහිල්ලා බැලුවොත් ඉතින් ඒකෙන් ටිකක් අමුතු look එකක් ආවල බලා ගන්න පුළුවන්. මේක අපි darken කියන එක දෙමු. මෙතන lighting වලට ටිකක් වෙනස් කරලා බලලා ඔයාලා හොඳයි කියලා හිතන එකක් මේකෙන් දෙන්න බලන්න. මේක දැම්මම ටික අඳුරු ගතිය වැඩි. ඔන්න ඔය විදිහට මේක කැමති විදිහට හදා ගන්න පුළුවන්. gradient වල ගිහිල්ලා කැමති විදිහට මේක කලර් වෙනස් කරන ඉතින් මම හිතන මේ විදිහ පොඩ්ඩක් කැපිලා පේනවා කියලා වීඩියෝ බලන කෙනාට. ඉතින් ස්ට්‍රෝක් කරන ප්‍රධාන වශයෙන් විතර හදන ඊළඟ මේ සිංහල කියන එකට මම ස්ට්‍රෝක් එකක් හදන්න.
ඔන්න ඉතින් ඔය විදිහට තමයි මම ඇඩ් කරේ. ඊළඟට ඉතින් මම ප්‍රධානම මේකට තව ඇඩ් කරන්නේ මම ඕවර්ලේස් පැක් එකට යනවා. එතන ඔයාලා දන්න සාමාන්‍යයෙන් ෆ්ලෙයාර් ඉමේජස් අපි ඇඩ් කරනවා ඉමේජ් එකට. මෙන්න මේ වගේ ඉමේජස් මම මේ වගේ මේක තමයි ගොඩක් වෙලාවට ඇඩ් කරන ෆ්ලෙයාර් ඉමේජ් එක. ඉතින් මේකත් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරන ඉතින් මේක කරන්නේ අපි ටෙක්ස්ට් එක ගොඩක්ම හයිලයිට් කරන එක. රීසයිස් කරනවා shift key එකට ඒක mouse button එක press කරලා ඊට පස්සේ මේ ගාන තියලා enter කරනවා. ඊට පස්සේ ඔය අදාළ මෙතන බලන්න layer එකේ click කරලා තියන්නේ ඒ අදාළ ෆ්ලෙයාර් image එක කියලා click කරලා normal වලින් දැන් screen කියන එක දෙන්න. ඉතින් මෙතන පේනවා බලන කෙනෙක් ටිකක් අපේ මාතෘකාව highlight වෙනවා ටිකක් වෙයි. මේක ගොඩක් ලොකුවට දාන්න එපා. සාමාන්‍ය මේ ෆ්ලෙයාර් images ගොඩක් පොඩිවට තමයි දාන්නේ ඇඩ් කරද්දී. මෙන්න මේ ගාන වගේ ඇඩ් කරලා enter කරගන්න. ඊට පස්සේ සිංහල කියන එකටත් මම තව ෆ්ලෙයාර් image ඇඩ් කරනවා. ඉතින් මෙතන කැමති එකක් ඔයාලට ගන්න පුළුවන්. ගොඩක් බෑග්ග්‍රවුන්ඩ් එක ගැලපෙන විදිහට ගන්න ගද්දී. ඊට මම අර විදිහටම හදාගන්නවා. lightning මේ screen කියන එක දාලා සිංහල පොඩි ගන්න ඕන නැත්නම් ඒක දැම්ම කියලා ලොකුරම පේනවා සාමාන්‍ය. highlight කරන්න තමයි මේක දාන්නේ අපි enter කරනවා. යන ඔය විදිහට තමයි මම සාමාන්‍ය සරල thumbnail එකක් හදන්නේ. ඉතින් Photoshop එකේ සරලව thumbnail හදන්න කැමතියි තමයි ඉතින් විශේෂයෙන් මේ වීඩියෝ එකට ආවේ මම thumbnail එක දාපු විදිහට. ඉතින් මේ විදිහට තමයි සාමාන්‍ය gaming thumbnail එකක් හදන්නේ. සාමාන්‍ය වලට quality එක මේක බලාගෙන බලන්න අපි මේක save කරගමු. save as ගිහලා සාමාන්‍යයෙන් මම දැන්ට නම් මේක desktop එකේ thumbnail කියලා මම Photoshop project එකක් විදිහට save කරනවා. මම save කරන සාමාන්‍යයෙන් ඊළඟට මට මේක image එකක් විදිහට save කරගන්න ඕනේ නම් එහෙනම් මම save as ගිහලා නම පොඩ්ඩක් වෙනස් කරලා මෙතන save as type එක jpeg මෙන්න මේ දීලා තියෙන format එකට දීලා save දීලා මෙන්න quality එක mb දෙකට අඩු කරලා ඕක කරනවා. ඉතින් මේ විදිහට තමයි මම ඉතින් සාමාන්‍ය විදිහට සරල thumbnail එක මේ විදිහට තමයි මම හදන්නේ. ඉතින් මම හිතනවා අද මම thumbnail හදන්න තියෙන ඔයාලා දැනගත්ත කියලා. ඉතින් මේකේ episode 2 එකක් ඕන අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මම පුළුවන් තරම් ඉක්මනට episode 2 එකක් ඕන කියලා හිතනොත් ඔයාලට අනිවාර්යයෙන්ම දාන්න. ඉතින් ගොඩක් අය comment කරලා ඉල්ලලා තිබ්බොත් මම අනිවාර්යයෙන්ම වීඩියෝ එක ගේනවා නැතුව ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මම හිතනවා thumbnail හදන වීඩියෝ එක සරල අදහසක් ඔයා ගත්ත කියලා සරල thumbnail එකක් හදාගන්න. ඉතින් මේ වගේ Photoshop Premiere Pro tutorial ඉස්සරහට බලන්න channel subscribe කරලා දාන්න. ඉතින් අපි යනවා ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම සෙට් වෙමු.